React series එකේ අද අපි කතා කරන්න යන්නේ JSX ගැන. මොකක්ද JSX කියන්නේ? JSX වල තියෙන basic ඒ වගේ දේවල් අද ගොඩක් දේවල් අද අපි කතා කරන්න යනවා මේ වීඩියෝ එකේ. JSX වල තියෙන basics ගොඩක් තියෙනවා. ඒ දේවල් අපි හොඳට දැනගන්න ඕන React master කරන්න නම්. එහෙනම් අද වීඩියෝ එක සෑහෙන ඉම්පෝර්ටන්ට් වෙනවා ඔයගොල්ලන්ට. එහෙනම් තප්පරයක්වත් මේ වීඩියෝ එක skip කරන්න එපා. අපි ඉක්මනට යමු intro එකට. අයිබෝන් මගේ ෆ්‍රන්ට් යාලු හැමෝටම ඔබ මේක තුල ඇසිරෙන්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ JSX ගැන. මොකද්ද මේ JSX කියන්නේ? JSX කියන්නේ JavaScript XML. එතකොට මේ JSX නිසා තමයි React වල අපිට HTML ඉතාමත්ම ලේසියෙන් පහසුවෙන් ලියන්න පුළුවන් උනේ. එහෙනම් අපි වැඩි කතා නැතුව අපි එන කෙලිම ඩෙමෝ එකට යමු. JSX කියන්නේ මොකක්ද කියලා දැනගමු. හරි මම මෙතන React app කියලා මෙතන මම ලියලා තිනවා h1 tag එකක්. ඇත්තටම මම මේක හරි මැද්දට ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ class name කියලා මම ලියලා තිනවා. දැන් අපි සාමාන්‍යයෙන් class කියලා ලියනවනේ HTML වල. නමුත් මේ JSX වල අපි ලියද්දි class name කියන එක අපි ලියන්නේ මේ විදිහට. class කියලා ලියලා capital N අකුර. මේකට කියන්නේ camel casing කරනවා කියලා. අපි class එකක් ගෙන්නනවා නම් අපි මෙහෙම තමයි JSX වල අපි මේක ලියන්නේ. හරිද? එතකොට මේ තමයි class name එක. මම මේක index.css එකේ තමයි display flex කියලා මෙන්න මේක කරලා තියෙන්නේ. එතකොට ඒක තමයි class එකට apply වුනේ මේක හරි මැද්දේ එන්න. හරිද? ඒක තමයි මුලින්ම කියන්න ඕනුනේ JSX පාවිච්චි කරද්දී classes අපි use කරන්නේ classes call කරන්නේ class name කියලා. n අකුර එතනදී capital. හරි. ඉතින් අපි එහෙනම් paragraph එකක් ලියමු මේ විදිහට. JSX අපි ලියන්නේ සංගල වරහන් ඇතුලේ. අපි JSX කෝඩ් එකක් ඒ කියන්නේ මොකක් හරි එකතු කිරීමක් අඩු කිරීමක් ඉවෙන්ට් එකක් අපි ඉවෙන්ට් එකක් හැන්ඩල් කරන ඒවා අපි ෆන්ක්ෂන් ඕන එකක් අපි සංගල වරහන් ඇතුලෙන් තමයි දාන්නේ. එහෙනම් අපි මුලින්ම අපි ගමු කොහොමද වැඩේ කරන්න කියලා. හරි මම මෙතන ලියන්නම් ඩිස්ප්ලේ වෙන්න ඕන ටෙක්ස්ට් එක 100% for JSX කියලා මම මෙහෙම ලියන්නම්. හරිද? දැන් ඔයගලන්ට පේනවා මෙතන 100% for JSX කියලා. දැන් මට මේ 100% කියන එක මම 10 වැඩි කිරීම 10 කියලා ලියන්න ඕනේ කියලා හිතමුකෝ. එතකොට මම ඒක ලියන්නේ කොහොමද? සංගල වරහන් ඇතුලේ. හරිද? මෙහෙම සංගල වරහන් ඇතුලේ මම මේක මේ විදිහට අඩු කරගන්න. ඒතරකට මම පුළුවන් මේක පොඩ්ඩක් රීසයිස් කරගන්න. මේ JSX කෝඩ් ලියන්නේ සංගල වරහන් දෙකක් ඇතුලේ. මම ලිව්වොත් 10 වැඩි කිරීම 10 කියලා මම මේක සේව් කරොත් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒක මෙතන පෙන්නනවා. මම මෙතන 20 වැඩි කිරීම 20 කියලා දැම්මොත් ඕගොල්ලන්ට පේයි 400යි කියලා තියෙනවා. ඒ කියන්නේ මේ ඇවිල්ලා arithmetic operations මොකක් හරි අඩු කිරීම වැඩි කිරීම දැන් අපි හිතුව මෙතන එකතුවක් දැම්මයි කියලා. එතකොට 40ක් කියලා තියෙනවා. ඊට පස්සේ අඩු කියලා දැම්මොත් බිඳුවයි. අඩු කිරීම. ඊට පස්සේ අපි ඕන දෙයක් බෙදීමක් කියමුකෝ. එකයි. හරිද? ඉතින් ඒ වගේ ඔපරේෂන්ස් අපිට මේ සංගල වරහන් ඇතුලෙන් තමයි දාන්නේ. දැන් මේ ලිව්වේ මොකද්ද? දැන් ඕගලන්ට මතකද මම මේක පොඩ්ඩක් zoom out කරන්නම්. අපි මේ වගේ එකක් කොහොමද නිකන් JS වල ඒ කියන්නේ JavaScript වල ලිව්වේ. අපි script කියලා tag එකක් දාලා get element by id කියලා ලියලා ඒක get element by class name query select ඕවා පාවිච්චි කරලා නේද අපි මේ වගේ දේවල් ලිව්වේ. function එහෙම හදාගෙන නේද? දැන් බලන්න කොච්චර ලේසිද කියලා මේක. අපිට සංගල වරහන් ඇතුලේ arithmetic operation එකක් මේ විදිහට කරන්න පුළුවන්. හරි. ඒ පළවෙනි එක. අපි ඊළඟට variable එකක් හදලා අපි කොහොමද variable වල තියෙන values display කරන්න කියලා අපි ඊළඟට බලමු. දැන් variable එක කොහෙන්ද හදන්නේ? variable එක අපි මෙතනදී හදද්දී මෙන්න මේ return වලින් එළියේ return එකෙන් එළියේ මෙන්න මේ සගල වරහන් ඇතුලේ තමයි අපි ඒවා ටික ලියන්නේ. variable declare කරන ඒවා. අපි ලිව්වොත් variable declare විතරක් නෙමෙයි functions හදන ඒවා ඔක්කොම ඒ විදිහට තමයි කරන්නේ. එතකොට මම මෙතනට variable එකක් හදන A කියලා මම මෙතනට 10 කියලා දාන්නම්. හරිද? 10යි. මට මේ variable එක පෙන්වන්න ඕන නම් මම කරන්නේ මොනවද? මම මේක දැනට මකන්නම්. නෑ මම මේක මෙහෙම තියන්නම්කෝ. ඊළඟට paragraph එකක් දාන්න. මේ variable එකේ තියෙන මේ value එක පෙන්වන්න ඕන නම් මොකද්ද මම ලියන්න ඕනේ? ඕගොල්ලොම දැන් කියන්න බලන්න මොකක්ද දාන්නේ? අර සංගල වරහන දැම්මා. මම ලිව්වා A කියලා. මම සේව් කරොත් ඕගලන්ට බලා ගන්න පුළුවන් 10 කියලා මෙතනට පේනවා. දැන් මම මෙතනට 20 කියලා දැම්මොත් දැක්කද? ඒ value එක change වෙනවා. හරිද? ඒ තමයි variable එකක් හදලා variable එක call කරපු විදිහ. හරිද?
right. ඔයගලන්ට මතකනේ මේ ස්ක්‍රිප්ට් එකක් ලියනවා නම් JavaScript එකේ ඔයගොල්ලෝ කොහොමද ලියුවේ value එකක් දාලානේ get element by id in HTML ඕවනේ දැම්මේ. දැන් බලන්න කොච්චර ලේසිද කියලානේ. හරි. මේ තමයි JSX වල තියෙන power එක. හරි. දැන් අපි if statement එකක් කොහොමද ලියන්නේ කියලා බලමු නේද? if statement එක. මම තව paragraph එකක් ලියනවා. paragraph එකක් දාලා මම if statement එකේ මොකද්ද මට වෙන්න ඕනේ? දැන් මෙතන A වල value එක 30යිනේ. මම කියන්නම් A වල value එක 50ට වඩා වැඩි නම් greater කියලා පෙන්නන්න. එහෙම නැත්නම් lesser කියලා පෙන්නන්න. ඔන්න ඕක මම ලියන්න ඕනේ කියලා හිතමු. මම ඒක කොහොමද ලියන්නේ? කොහොමද? මෙන්න මේ විදිහට සංගල බලන්න දැන් මම පොඩ්ඩක් zoom කරන්නම්. හරි. මම මෙතන ලියනවා ඒක විශාලයි නම් 50ට වඩා question mark එක දාලා double quotes එක දාලා මේ තමයි true එක මම ලියන්න යන්නේ. true වුණොත් 50ට වඩා වැඩි නම් greater කියලා දානවා. හරිද? එහෙම නැත්තම් කියන එක තමයි මෙන්න මේ විදිහට colon එක දාන්නේ. මම දානවා ඊළඟට double quote එක දාලා lesser කියලා. දැන් මොකද මට එන්නේ? lesser. ඇයි මේක 30 නිසා. මම මේකට 60ක් වගේ දැම්මොත් ඒතර 60 විශාලයි 50ට වඩා මට greater එන්න ඕනේ. මම මේක save කරන්න. දැක්කද? greater කියලා ආවා. මේ තමයි if statement එකක් ලියන විදිහ. මම zoom out කරන්නම්. එතකොට ඕගලන්ට තේරුණා if statement එකක් මේ විදිහට ලියන්න පුළුවන්. හරිද? බලන්න කෝඩ් එකේ කොච්චර line ගාන අඩු වුණාද කියලානේ. අපි සාමාන්‍යයෙන් අපි if statement එකක් ලියවන JavaScript එකේ අපි script tag එකක් ඇතුලේ HTML එකෙන් එළියේ HTML එක ඇතුලේ ඒ කියන්නේ script tag එකක් ඇතුලේ කරන අපි මේවා ලියන්නේ. නමුත් බලන්නකෝ HTML ඇතුලේම මම මේ විදිහට ලියනවා සංගලවරන් දාලා. හරිද? වැඩේ ලේසි නේද? මේ තමයි JSX වල තියෙන power එක. හරි. මම දැන් එහෙනම් මෙන්න මේ ටික වෙනුවට මම මේ ටික මම paste කරන්න මේ විදිහට. හරිද? දැන් මෙතන තියෙනවා employee details කියලා මට first name age එක country එක කියලා මෙන්න මේ විදිහට තියෙනවා. හරිද? දැන් මම මෙන්න මේ A අකුරත් මම මෙතනින් මකන්නම්කෝ. මේක වැඩක් නැහැ. හරි. දැන් මට ඕන කරනවා variable තුනක් හදාගන්න කියලා හිතමු. හරිද? variable තුනක් විතර හදමු. නෑ මේකට variable 3යි 4යි 5යි. ඔක්කොම පහක් විතර හදමුකෝ const කියලා. const first name කියලා මම හදනවා John කියලා. ඊළඟට මම දානවා ඔය විදිහටම ඉතුරු ටිකත් variable වලට. හරි. මම මේකට අදාළ ඔක්කොම values ටික මම මේ විදිහට variable පහකට දැම්මා. මම මොකද්ද කරන්න යන්නේ කියන එක දැන් ඕගොල්ලන්ට හිතෙනවා ඇති නේද? මොකද්ද මම දැන් මේ කරන්න යන්නේ කියලා. මෙන්න මෙතන තියෙනවා නේද John Allen Smith කියලා. ඒව මම ඔක්කොම variable පාවිච්චි කරලා කරනවා. මතකයිද අර ඉස්සල්ලා x value මේ a value එක variable එක display කරපු හැටි? අන්න ඒ වගේ තමයි. කොහොමද මේ John මේ first name එක මෙතනට පෙන්නන්නේ කොහොමද? මම මේ variable එක copy කරලා මම මේක වෙනුවට සංගර වරහනක් දාලා මෙතනට මේක paste කරනවා. මම මේක save කරනවා. බලන්න John කියලා පෙන්නුවා. මම මෙතන ලිව්වොත් වෙන එකක් David කියලා. එතකොට ආතන David කියලා change වුණා. හරි. මම ඒ වගේම Alan එකටත් මම දානවා ওই විදිහටම මෙන්න මේ middle name එක මෙතනට. හරිද? ඊට පස්සේ surname එකත් මම මේ ආකාරයටම මට දාන්න පුළුවන් මෙතනට. ඊට පස්සේ age එක මට ඒ විදිහට දාන්න පුළුවන්. දැක්කද? ඔන්න ඔය විදිහට තමයි variable වල තියෙන values අපි display කරගත්තේ. හරි. දැන් අපි function එකක් හදමු. function එකේ මම කරන්න යන්නේ මෙන්න මේ first name එකයි middle name එකයි surname එකයි මේ තුනේම එකතුව full name එකක් හැටියට ගේන්න. මම මෙතන මේ first name කියලා ලියලා තියෙන්නේ. මම මෙතනට full name කියලා ලියන්න. full name. හරිද? මෙතන මේ text එක මට first name කියලා ලියවිලා තිබුණේ. ඒක මම full name කියලා ලියන්න. හරි. මේ තියෙන මේ parameters මේ තියෙන variable තුන මම මෙතන variable තුනක් හැදුවානේ. මම function එකක් ලියන්නම්. ඒතර මේ function එකෙන් return කරනවා සම්පූර්ණ නම. ඕක තමයි මට කරගන්න ඕනේ කියලා. හරි. එහෙම හිතමුකෝ. මම මෙතන මේ ශ්‍රී ලංකා කියන එක මම මේ country එක මම මේක දැන් copy කරලා මෙතනට දාන්නම්. එතකොට ඒකත් හරි. හරි. මම එහෙනම් ලියන්න function එකක් const කියලා get full name කියලා ලියනවා. හරිද? equal මම ලියනවා arrow function එකක් හැටියට තමයි ලියන්න යන්නේ. arrow function එක ලියන්නේ කොහොමද? මේ විදිහට arrow key එක දානවා. හරි. දැන් මම කොහොමද මේ තුන් දෙනා parameters තුනක් හැටියට යවන්නේ? මේ තුන් දෙනා parameters තුනක් හැටියට තමයි මෙතනට යවන්න ඕන. එතකොට ඒ තුන් දෙනාගේම එකතුවක් තමයි return කරන්නේ. එතකොට මට function එක call කරපු ගාම full name එකට අර pass කරපු parameters තුනට මම නම් තුනක් දැම්මනම් වැඩේ ලස්සන්ට මෙතන display වෙයි.
අපේ first full name එක විදිහට. හරි. එහෙනම් මම කොහොමද parameters තුනක් යවන්නේ? මේකෙදී මම ලියන්නම් first name එකෙන් f අකුර දාන්නම් parameter එකක් නේ. ඒක ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ middle name එකෙන් m අකුරක් දාන්නම්. ඊළඟට surname එකෙන් s අකුරක් දාන්නම්. හරි. ඒකත් ප්‍රශ්නයක් නැහැ. මම දැන් return කරනවා මේ තුන් දෙනාම එකතුවක් හැටියට. ඉතින් අපි පාවිච්චි කරමු ওই වැඩේට template literal. string වල තියෙනවා template literal කියලා. ඒක දාන්නේ අපි backtick එකක් දාලා. backtick එක කියන්නේ මොකද්ද? මම මේක control+ කරන්න. මම පොඩ්ඩක් zoom කරන්නම්. උතර ඔයගලන්ට පේනවා මේක ලියලා තියෙන විදිහ. මේක ලියලා තියෙන්නේ සිංගල් කෝට් එකක් හැටියට නෙමෙයි. දැන් සිංගල් කෝට් එකක් කියන්නේ මොකද්ද? මෙන්න මේ විදිහට ලියන එකනේ. මේක කෙලින් අතරට තියෙන්නේ. backtick එක ඇදේට තමයි තියෙන්නේ. හරිද? මම මේක control- දාලා පොඩ්ඩක් zoom out කරගන්න. දැන් මෙතනට මම ලියනවා මෙන්න මෙහෙම. ඩොලර් මාක් එක දාලා සංගල වරහන දාලා f අකුර දානවා. ඊළඟට මම පොඩි ස්පේස් එකක් දැම්මනම් හරි. ආයෙ මම දානවා ඩොලර් මාක් එක දාලා m අකුර දානවා. ඔය විදිහටම අර තුන් දෙනාම දානවා සංගල වරහන් දාලා. හරිද? දැන් ඕක අපි ලිව්ව ෆන්ක්ෂන් එක. දැන් කෝල් කරන්න එපානේ. මම මේ full name කියන එක කොපි කරගත්තා. මෙන්න මේක සම්පූර්ණයෙන්ම මකලා මම ඕන්නම් තව එකක් මෙතනින් දාන්නම්. full name කියලාම ලියන්න. ඒතර ඔයගලන්ට ඒකත් බලා ගන්න පුළුවන් නේ. මම මෙතන function කියලා දාන්නම්. එතකොට ඔයගලන්ට තේරෙනවද දෙකේ වෙනස? මම මෙතනට full name ලියනවා නම් function එක call කරන්නේ අපි ඒකත් සංගල වරහණක් ඇතුලේ තමයි ඒක call කරන්නේ. හරිද? මම get full name කියන මෙන්න මේ name එකම එහෙමම දීලා මම වරහන් ඇතුලේ නම් තුනක් පාස් කරනවා. මම ලියන්නම් nick Steve කියලා ලියන්නම් Jones කියලා ලියන්නම්. මම මේක රන් කරනවා. මේ ෆන්ක්ෂන් එකෙන් ආපු එක Nick Steve Jones කියලා මට ඒක පෙන්නවා. දැක්කද? මේ තමයි ෆන්ක්ෂන් එක කෝල් කරපු හැටි. බලන්නකො කොච්චර ලේසිද කියලා. ෆන්ක්ෂන් එකක් රන් කරා මේ විදිහට. අපි පැරාමීටර් එකේ දාපු වැලියුස් තුන දාලා ලස්සන්ට අපි පැරාමීටර් එක පාස් කරා මේ විදිහට ෆන්ක්ෂන් එක කෝල් කරලා. හරිද? මම මේ තුන් දෙනා පාස් කරා මේ විදිහට. එතකොට ඒක මේ විදිහටම එක්සිකියුට් වුණා. මේ ෆන්ක්ෂන් කියලා මම මෙතන දාපු එක පොඩ්ඩක් මේක මම මෙහෙම ලියන්නම්කෝ ෆන්ක්ෂන් කියලා. නැත්තම් මේක වරහණක් දාලා තිබ්බහම මේකත් දැන් කෝඩ් එකේම කැලලක් වෙනවා. හරි. එතකොට පොඩ්ඩක් තේරෙනවනේ වැඩි. හරි. මේව දාන්න. full name from function කියලා තමයි මෙතන තියෙන්නේ. හරි. right. එතකොට ඒක තමයි ෆන්ක්ෂන් එකක් කෝල් කරන හැටි. මම මේ ෆන්ක්ෂන් එකක් ක්‍රියේට් කරා ඒක කෝල් කරා. variable create කරා ඒක කෝල් කරන හැටිත් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. හරි. දැන් ඊළඟට අපි හදමු array එකක්. අපි array එකක් හදමු මෙන්න මෙතනින් පස්සේ. const arr කියලා මම apple grapes oranges කියලා ලිව්වා. හරිද? මේ තමයි මගේ array එක. මට ඕනේ මෙන්න මේ paragraph එකෙන් පස්සේ මෙන්න මෙහෙම ලියනවා. හරිද? මම දැන් මෙතන දාන්නම් මෙන්න මේ first name එක කියමුකෝ. මම කියනවා David කැමති ඇපල් කන්න කියලා. හරිද? එතන මම ලිතන ලියනවා likes to eat කියලා මෙන්න මේ ARR එකේ 0th position එක. array එක කියන්නේ ඒ විදිහටනේ. එතන ARR 0 කියලා දානවා. දාපු ගාම double quote මේ සංගල වරණක් ඇතුලේ තමයි ඒක දාන්නේ. හරිද? David likes to eat apple. හරිද? ඒ විදිහට තමයි ඒක දාන්නේ. සංගල වරහණක් ඇතුලේ. ඉතින් මේ JSX වල තියෙන එකම වෙනස තමයි අපි දාන්නේ කෙලිම සංගල වරහණක් ඇතුලේ. හරිද? හොඳට තේරුණානේ. හොඳට මතක තියාගන්න සංගල වරහණ දාන්න. දැන් මට ඉස්සෙල්ලා සංගල වරහණ මේ අමතක වුණා. ඒක නිසා මට ARR 0 කියලා පෙවුණා. ඉතින් ඒතර ඕගලන්ටත් තේරෙනවා මේ විදිහට ආදිසියේදීවත් ආවොත් ඕගලන්ට අමතක වෙලා වරහණ දාන්න සංගල වරහණ. ඒ සංගල වරහණ දැම්මනම් value එක කෙලිම read කරනවා. දැන් මේ ARR 0 නේ. එතකොට මම මේකට 1 කියලා දැම්මොත් දෙවෙනි එක්කෙනාව ගන්නවා. grapes. අන්න ඒ ආකාරයට. හරි. දැන් අපි ඊළඟට කරමු මෙන්න මේ වගේ දෙයක්. අපි ලියමු ULLI set එකක්. front end අපි ලියමු languages කියලා. languages. හරිද? ඊළඟට මම දාන්න ULLI set එක. මෙන්න මේ විදිහට. හරි. ULLI set එක ලිව්වා HTML, CSS, JavaScript, React කියලා. හරිද? දැන් මම මොකද්ද කරන්න යන්නේ? මේ ටික මම මෙහෙමම ඩිස්ප්ලේ කරනවානේ. මට ඕන කරනවා කියලා හිතන්න මේක කට් කරලා variable එකට දානවා. දැන් බලන්න මම මොකද්ද මේ කරන්නේ කියලා. HTML tag එකක් variable එකකට දානවා.
කරන්න පුළුවන් වැඩක්ද? කරන්න පුළුවන් එකක් JSX පාවිච්චි කරලා. මොකද්ද මම කරන්න යන්නේ? මේක කට් කරනවා. කට් කරලා අර හදපු variable එකේටම මම const කියලා ලියලා lang කියලා මම මේ විදිහට දාන්නම්කෝ. දාලා equal එක දාලා අරක මේ විදිහට paste කරනවා. බලන්න error එකක්වත් පේනවද? නැහැ. ඒ තාම මට මේක display වෙන්නේ නැහැ නේද? display වෙන්නේ නැහැ. ඇයි ඒ? call කරේ නැහැ. දැන් ඕගොල්ලෝම කියන්න මම මේක කොහොමද call කරන්නේ? const lang. JSX එකක් නම් මම මොකෙන්ද surround කරන්න ඕනේ? සංගල වරහන් වලින්. එහෙනම් මම මෙතනට ගිහිල්ලා සංගර වරහනක් ඇතුළට lang කියලා දැම්මනම් අර ULLI set එක පේනවා. දැක්කද? HTML element එක. බලන්න මේක අපිට JavaScript එකෙන් කරන්න පුළුවන් වෙච්ච එකක්ද කියලා. අපි මෙහෙම ලියලා තියෙනවද? නෑ නේද? බලන්න JSX පාවිච්චි කරලා අපිට කොච්චර දේවල් කරන්න පුළුවන්ද කියලා. නේද? අන්න ඕක තමයි JSX පාවිච්චි කරලා අපිට මේ වගේ HTML element පවා අපිට කෝල් කරන්න පුළුවන් මේ විදිහට. අපි ඊළඟට ඔබ්ජෙක්ට් එකක් හදමු නේද? ඔබ්ජෙක්ට් එක. මම ඒකත් දාන්නම් මෙන්න මේ විදිහට. const p object සමානයි කියලා මෙන්න මේ ඔබ්ජෙක්ට් එක දැම්මා. f name එකයි age එකයි කියලා. දැන් කොහොමද ඔබ්ජෙක්ට් එකක් කෝල් කරන්නේ? ඔය විදිහටම තමයි. මෙන්න මේ සගල වරහනක් දැම්මා. මෙන්න මේ p object එක කියලා දාලා dot කවුද ඉන්නේ? අපි age කියලා ගමුකෝ. එතකොට 40 කියලා මෙතන පේනවා. මම age කියලා මෙතන දාලා තියෙනව නේද? මම මේකම ඇත්තටම කට් කරලා මෙතනට දාන්න. මගේ age එක කොහොමද තියෙනවනේ. මෙන්න මේ විදිහට age එක කියලා. දැන් මම මේක වෙනස් කරොත් මේ ඔබ්ජෙක්ට් එක මම මෙතන age කියලා තියෙනවා. නමුත් age එක නෙමෙයි මෙතනට ආවේ. දැක්කද? මෙතනත් age එකක් තියෙනවා. දැක්කද? මේ const age කියලා සහ p object එකෙත් age එකක් තියෙනවා. මම මේක 60 කරොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන p object age එක මේ තියෙන තැන 60 වෙයි. මම මේක සේව් කරන්නම්. 60 වුණා. ඒ වගේම අපි අන්තිමට අපි දාමු ඔබ්ජෙක්ට් එක පාවිච්චි කරලා මෙන්න මේ වගේ කෝඩ් එකක්. p object f name is years old කියලා. මම මේක සේව් කරන්නම්. Smith is 60 years old. මේ තියෙන Smith කියලා f name කියලා දාලා මේක තමයි ඒ විදිහට කෝල් කරලා තියෙන්නේ. දැක්කද? වැඩේ ලේසි නේද? මේ තමයි JSX. අද අපි කතා කරේ කොහොමද variable එකක් හදලා JSX එකේ කෝල් කරන්න කියලා. ඒ වගේම function එකක් කොහොමද හදන්නේ මේ විදිහට arrow function එකක්. ඒ වගේම template literals backtick පාවිච්චි කරලා මේ තුන් දෙනාම එකතු කරලා අපිට කොහොමද run කරන්න පුළුවන් උනේ function එකක්. ඒව ගැන කතා කරා. ඒ වගේම අපි HTML එක සම්පූර්ණ tag එකක් UL tag එකක් අපි කෙලින්ම variable එකකට assign කරලා ඒක කොහොමද display කරේ කියලාත් අපි බැලුවා. ඒ වගේම object එකක් හැදුවා, array එකක් හැදුවා. දැක්කද මේ arrays හැදුව විදිය, මේ array call කරපු විදිය. array එකක් හැදුවා මෙතන. මෙන්න මෙතන array එක හැදුවා. මේ arr කියලා. ඒ වගේම array එක call උත් කරා. ඉතින් බලන්න අපි අද ගොඩක් දේවල් cover කරා JSX ගැන. ඉතින් ඔයගොල්ලෝ මේ දේවල් හොඳට අත්හදා බලන්න React app එකක් හදලා JSX එක හොඳට ඉගෙන ගන්න. මොකද මේ දේවල් ඕගලන්ට සෑහෙන වටිනවා. ඉස්සරහදී ඕගලන්ට app එකක් හදද්දී React වලින් මේ දේවල් පාවිච්චි කරගන්න පුළුවන්. JSX වල සෑහෙන වාසි තියෙනවා. අඩු line ප්‍රමාණයකින් ඕගලන්ට වැඩි වැඩ ප්‍රමාණයක් කරගන්න පුළුවන්. ඒකයි අපිට ගොඩක් වටින්නේ. ඒකයි අපි මේ libraries පාවිච්චි කරන්නේ. මේ වගේ frameworks libraries පාවිච්චි කරලා අපි කරන්න යන්නේ අපේ කරන්න යන time එක සම්පූර්ණයෙන් ඉතුරු කරගන්න එක. මොකද ඒක තමයි අපිට ගොඩක්ම වටින්නේ. එහෙනම් ඕගලන්ට මේ වීඩියෝ එක හොඳට තේරුම් යන්න ඇති කියලා මම හිතනවා. මොනවා හරි අපහැදිලි දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ලයික් කරන්න. වීඩියෝ එක channel එකට අලුත් නම් subscribe කරන්න. එහෙනම් යාළුවෝ අතරේ share කරගන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ජය වේවා cheers අපි ගියා.